निरत्तंग कलिंगरंति पुरंगल श्री सुदर्शनारामाधिपति पुरंगल समिद्धि नायक महंतानन महसी प्रदान गर्त्र महासंग्रति अवसराय शोक प्राप्त कार्मिक पिन्नतुनी मे प्रदेश सहन कालयक जीवत अवृद्वाणुअटक पमन एवगे महा नियोजित महाजन नियोजित वशे रटट प्रदेश विशाल सेवया सिद्धकर एवगे प्रदेश सैम खेनुगेम प्रभु जन नायक खेडियट सैलखु सनद गुणवर्धन लुक महात्म्यागे अवसान खटियतुवल्टाई मे अवस्थावेदी अप सहभागिवेन्ने ताता औरुदु अनुवटक आयु विंदने कल्ला मे गियत आदरणीय मे दियनियन तिदेनाट एवगेम एकम पुतुन्वांट तात्तगे मरणीय महत्तु वेदना सहगताई एवगेम ज्ञाति परपुरी सैम दिनाम अगेकल पेरणी वस्तु हेटियर सलखु तमंगे आदरणीय ज्ञातवरियागे अभाव ये हेम के कुटुंब वेदनावक एवगेम हेम के नागेम हितुल निरंतरेम सनत गुणवर्धन लुक महात्मा आख्यन मे नाम रेंदुन निसा यतुमागे अभावय मुलु प्रदेश हेतम महत्तु दुखक वेदनावक वेनौ मेवन अवस्थावकदी उबटवत अपटवत दूदर्वांटवत मिल मुदल व्यही दंखलना मे तत्त्वें किसी विटकवत गोडगान्न पुलुवंकमक निवे लौतुरा बुदुरजान हंसे एही अनित्य स्वभावे पिलिबंदव पहदिलिम देशना कलतियना इवन अवस्थावक दी मे गौरणीय महासंग्रत्ने दर्शनीय इवगे मेम आगमिक वथावत अनित्य प्रसंगयुक्त धर्म देशना मे हेमदिनागेम शोके कनगाटुव वेदनाव तुनी करगनीम सदा हे साधक वेनाव सनत गुणवर्धन महात्मा पिलिबंदव मे वेडमक मूलिक अनुशासना बलदी इता पहदिलिव इतुमागे जन जीविते पिलिबंदव पहदिलि विस्तरयक् करन्ट यदुना सनत गुणवर्धन महात्म्या मम पुंचि काले इंदलम दन्नवा हंदुननवा मट मतकाई इतुमा मिरिस्वत्त ये वतुयाये प्रधान कुंदुस्तर वशें कटियतुल करन काले मट हुंदट मतकाय मगे आदरणीय सीयत कंकाणं केनेक हेटियट इमवत्ते वेड करे एक निसा सनत गुणवर्धन महात्म्या मे अतीत तोरतुरु अपित एक्क इताम सुहदव साकच्छा करपु प्रकाश करपु वार अनंताय एवगेम इतुमागे एक कालेदी मे प्रदेशे पिलिबंदव हितनकोट मेवनि पहासुकं तिबुने नहे एवगेम जान वाहन मे प्रदेशे तिबुने नहे मे प्रदेशे जीवत वेच्च दितुन दिनागें दितुन दिने पमनाई मोटरसाइकलयक्वत पैद्दे अन्न ए दितुन दिनागें एक्कनेक तमाई अपे सनत गुणवर्धन महात्म्या एक काले मट मतके मगे मतके थियेना एतुमा महाजन नियोतेक वशेन मे प्रदेशी पुदुम तरंग सेवयक एतुमागे जन जीविते दी सिद्ध करा एवगेम एतुमागे चरित्र दिहा बालन कोटे ए चरित्र यंकिसी स्थावर मट्टमक तिबुना
समाज अध्या बालनगुट एक एक के नागे चारित एक एक अवस्थाव दी विनाश करनवा समाहरे अटचिल समाधम में इवेने पुज्जलियो पवा समाहर विलावक मगुल के द्राक्यन गोटे पस्ये निसित पदे खड़नवा यही आदिनियो पिलिबंद वहितान्ये नहें नमुस सनत गुणवर्धन महात्म्या गे चारित्य महा पुदुम सहगताय तमगे तमागे कम पुत्रया में रवि महात्मा ए पुलिस स्थानाधिपति के खशेन सेवे करन एतुमाट तात कथागत तीनमा पुते मम किसी दिन कव मत्तन बिलकपत खटिये तीला ने कियला मेवनी अदहासा खदवतट एकंगव कियन मेवगिनी अदहासा मे प्रदेशे දාහකින් ඇහුවොත් ඒ දාහකින් එක්කෙනෙක්වත් දකින්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා අන්නේ මේ වගේ පංචශීලිය අකුරටම පිළිපැද්ද කෙනෙක් තමයි මේ සනත් ගුණවර්ධන මහත්මයා. ඒ වගේම එතුමාගේ ජීවිතය තුළදී එතුමා එකම ප්‍රතිපත්තියක් අනුගමනය කරේ දේශන පාලන වශයෙන් එතුමා එක එක බෙස් ගත්තේ නැහැ. महात्म्या महाजन ज्योति इल्लन कोट्ट सतुटु वेच्च दिमाप्यांटत वेलिय सतुटु वेच्च किनेक तमाई सनत गुणवर्धन महात्म्या एतुमा महाजन न्योते पत्तुनें पस्से पुतुम तरां सतुटकट पत्तुना आपे सनत गुणवर्धन महात्म्या एतुमा माध्य प्रकाश के पशें गुण विदली रूप वाहनी वले कता पमात्तन कोट्ट ये सतुटु वेच्च आयें ප්‍රමුඛත්වයක් ගන්න කෙනෙක් තමයි සනත් ගුණවර්ධන මහත්මයා. ඒ වගේම සනත් ගුණවර්ධන මහත්මයා මේ ප්‍රදේශයේ යම්කිසි මලගෙදරක් තුනම නංගේ හැම මලගෙදරකටම ගිහිල්ලා ඉස්සර හැම ඉන්නේ අපේ සනත් ගුණවර්ධන මහත්මයා. මම ගිහි කතාවලදී ඉතාම ආසාවෙන් යුක්තව ඉතාම හොඳින්ම ඇහුම්කම් දෙන්නේ සනත් ගුණවර්ධන මහත්මයායි කතාවට. මලගෙදර ස්වභාවය දැකලා ඉන්නවනම් එතුමා රහසිගතව යම්කිසි ඒ ප්‍රධානියාගේ අතේ මිටවනවා කීයක් හරි අන්න ඒ වගේ පරිත්‍යාගශීලී අවස්ථාව අනුව කටයුතු කරන කෙනෙක් තමයි සනත් ගුණවර්ධන මහත්මයා විහාරස්ථාන තලපුවෙන් පස්සේ එතුමාගේ දායක පන්සල කහදුව මහා විහාරස්ථානයයි කහදුව මහා විහාරස්ථානයේ දායක සභාවේ සභාපතිතුමායි මෙතුමා එවගේම තමන්ගේ ආදරණීය ඥාතිවර නායක හාමුදුරන් වහන්සේ කහදුවේ නායක හාමුදුරුවෝ ඒ වගේම ඊටාම හිත මිත්‍රව බොහොම ළඟින්ම ඇසුරු කරපු හාමුදුරුවෝ තමයි පිනිකහන විහාරාධිපති අපවත් වීවදාල අපේ ගුරු දේවෝත්තම අම්බන සිරිනිවාසා විදාන නායක ලොකු හාමුදුරන් වහන්සේ එතුමා ඒ මට මතකයි එතුමාට තිබුණා මොරිස් මයිනර් රතය මම හිතන හැටියට වැඩියෙන්ම පාවිච්චි කරේ අපේ ලොකු හාමුදුරුවෝ අන්න ඒ තරමට එතුමා සමග බොහොම ලෙන්ගතුකමක් හිතවත්කමක් තිබුණා හැම ප්‍රශ්නයකදීම යම්කිසි අවවාදයක් ඒ වගේම දැනුමතුකමක් ගන්න ඕන නම් පස්සේ පිනිකහණ විහාරස්ථානට ගිහිල්ලා වෙනා අපේ ලොකු හාමුදුරුවොත් එක්ක තමයි
ඒ ප්‍රශ්න පිළිබඳව සාකච්ඡා කරන්නේ අන්නේ සැලකිල්ල අන්නේ ගරුත්වය මෙතුමා මේ යන තෙක්ම පිනිකහන විහාරස්ථානට තිබුණා පිනිකහන විහාරස්ථානයේදී කුමන ආගම කටයුත්තක් සිදු කරත් ඒ හැම දෙයකටම සනත් ගුණවර්ධන මහ ලොකු මහත්මයා සහභාගී වුණා හැම මාසෙම 15ක පොහොයේදී මේ ආදරණීය මුණුපුරන් සමග ඒ වගේම එදාට ගෙදෙට්ට පැමිණිච්ච අනික් මුණුපුරු මිනිපිරියන් සමග පන්තලට ගිහිල්ලා වෙලා හැම පොයකදීම පිරිත් නූලක් බැඳගෙන එන සිරිතක් තිබුණා එහෙම යන විට නිකන් යන්නේ නැහැ එතුමා මොනවාම හරි දෙයක් අරගෙන යන්නේ අන්න ඒ විදියට ලෙන්ගතුකමක් හිතවත්කමක් තිබුණා තමන්ගේ ආදරණීය බිරිඳ ජයසිංහ ඉස්කෝලේ හාමිනේ පිනිකහන කනිෂ්ඨ විද්‍යාලයේ මූලික විදුහල්පතිනියයි එතුමිය සමග බොහෝම සමගියෙන් ආදරයෙන් සෙනෙහසෙන් තමයි මේ නිවසේ ජීවත් වුණේ මේ ආදරණීය දරුවන් හතර දෙනා එතුමගේ උපදේශ පරිදි තමයි රටට සමාජයට ප්‍රදේශයට ඉතාම වටිනා ප්‍රයෝජනවත් මේ දරුවෝ හැදුවේ වැඩිවි එවැනි සමගකමක් එකමුතුකමක් සනත් ගුණවර්ධන මහත්මයා තුළ තිබුණා එතුමා බොරු කියන්නේ නැහැ එතුමා අනුන් රවටන්නේ නැහැ ඍජු ප්‍රතිපත්තියක් එතුමාට තිබුණා එවැනි ජනනායකයෙක් තමයි සනත් ගුණවර්ධන මහත්මයා අපි වගේ වයසක හාමුදුරුවන්ට හිතෙනවා අනේ මේ සමාජයේ උගාක් දුරට පාඩු ගතියක් මෙවැනි අයගේ අවසන් මරණයේදී එහෙම හිතෙනවා මහා පාඩු ගතියක් අපට ඇති වෙනවා සනත් ගුණ සමාස මේ ජන සමාජයේ බොහෝ දෙනෙක් වයසට යනකොට ගෙදෙට්ට විතරක් සීමා වෙලා ඉන්නවා ඊළඟ වයසට ගියන් පස්සේ යා කොයි වගේ කෙනෙක් වුණත් ඒ නම ගම ප්‍රදේශයේ තුමාගේ සේවය අමතක වෙනවා නම සනත් ගුණවර්ධන මහත්මයා මට මතකයි අවසාන වශයෙන් අපේ කහදුවේ කෝණිත හාමුදුරන් මහන්සියගේ ආදරණීය පියාණන්ගේ අවසන් කටයුතු වලට සහභාගී වුණා මේ කෙට්ටුව වෙද මහත්මයාගේ අවසන් කටයුතු වලට සහභාගී වුණා ඊළඟට සිද්ධ වෙච්ච මරණය තමයි සනත් ගුණවර්ධන මහත්මයාගේ මරණය මම අවසාන මේ එතුමාගේ චරිත කතාවේදී එක වේදනාවක් මේ දූ දරුවන්ට තියෙනවා හේතුව එතුමා අවුරුදු 98ක් ජීවත් වුණා අවසානයේ වෙච්ච සිද්ධිය පිළිබඳව මේ දූ දරුවෝ හැම කෙනෙක්ම අනේ කියලා බොහොම කඳුළු සලනවා නමුත් මෙන්නතුනි ඒක තමයි ජීවිතයක ස්වභාවය අග්‍රශ්‍රාවක මුගලන් මහරහතන් වහන්සේ පිරිනිවන් පෑවේ පින්වතුනි කාල සීමාව ඉක්මන වෙන ස්වභාවිකම නෙමෙයි මුගලන් හාමුදුරන් මහරහතන් වහන්සේ පිරිනිවන් පෑවේ හුරුන් විසින් ගහලා තලන ඇටපොඩි කරලා එතුමා පිරිනුවම් පෑවේ ඒක සාමාන්‍යයෙන් ඒක සාමාන්‍ය දෙයක් ඒක තමයි పూర్ව කර්ම ශක්තිය ඒක නිසා මම හිතනවා අපේ සනත් ගුණවර්ධන මහත්මයා කෙසේ වුණත් పూర్ව ආත්ම සිය දහස් ගණනකට උඩදී කරපු අකුසල කර්මයක් වෙන්න පුළුවන් ඒ අවස්ථාවේදී විපාක දුන්නේ නමුත් අපි මේවා හිතනවා කල්පනා කරනවා කියවනවා මිසක් මේවා පිළිබඳව අපි ඈත අතීතයේ හිතන අය කී දෙනෙක්ගෙන් කී දෙනෙක්ද ඉන්නේ ඒක නිසා පින්නතුනි සනත් ගුණවර්ධන මහත්මයාගේ කර්ම ශක්තිය අවසන් වුණා එතුමාගේ මරණය කෙසේ හෝ සිදුවේතුයි ඒ තත්ත්වයට තමයි මේ අවුරුදු 98ක් ලබල වෙරෙන මේ මරණය සිද්ධ වුණේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරා චිරං වතයං කායෝ පඨවින් අදි සිස්සති චුද්දෝ අපේත විඥානෝ නිරත්තම්ම කලින්ගරං මේ ශාරීරිය බොහෝම කෙටි කාලයයි පවතින්නේ මේ ශාරීරියේ මේ සිත කියන එක මේ ශාරීරිය තුලින් ඉවත් වුණන් පස්සේ මේ මහා පොළව පිට පොළව මත ඇදන් වැටෙනවා ඊට පස්සේ මේ ශාරීරියෙන් වැඩක් නැහැ නිරත්තම්ව කලින්කරන් පහක දාන වැඩකට නැති දර කැබෙල්ලක් වගේ ඒක නිසා දැන් සනත් ගුණවර්ධන මහත්ම ලොකු මහත්මයා
මේ රටේ ප්‍රදේශයේ ප්‍රභූ මහත්වරෙක් වශයෙන් ජීවත් වුණත් හොඳ දූ දරු පිරිසක් මේ රට සමාජයට හැදුවත් දැන් එතුමාගේ ශරීරයෙන් වැඩක් නැහැ ඒක පිච්චීම හෝ වේවා භූමි දාන කිරීම පමණයි වෙන්නේ මේක තමයි එතුමාට පමණක් නෙමෙයි මේ ධර්ම දේශනා කරන මටත් මේ ධර්ම ශ්‍රවණය කරන ඔබ හැමදෙනාටමත් උරුම වූ ධර්මතාවයක් කියන එක ඔබ හැමදෙනෙක්ම කල්පනා කරගන්න ඕන මේ අවස්ථාවේදී ගෞරවනීය මහා සංඝරත්නය වැඩමවීමෙන් දාන සීල භාවනා කියන ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවක් සිදු කර ගැනීමෙන් අත්පත් කරගතා වූ පුණ්‍ය ධර්මියෝ හේතු වීමෙන් එතුමාගේ ආයති භවය සුගතිගාමීත්වා ජාතියක් ජරාවක් මරණයක් නැති සදාකාලික අමා මහ නිවන් සම්පත්තියේ එකම සද්ධර්ම මණ්ඩලයකදී ලබා ගැනීමට හේතු වාසනා වේවායි ප්‍රාර්ථනා කරමි.